ආයිබෝන් අදත් මා ඔබ ගෞරවයෙන් පිළිගන්නවා අපේ බෝටෙක්ස් YouTube නාලිකාව වෙත. වෙනදා වගේම අදත් අතීත සිදුවීමක් පිළිබඳව අපි කතා කරනවා. අපේ හිටපු ශ්‍රී ලංකාවට සේවය කළ වීරවරයෙක් ගැන කතා කරන්නයි යන්නේ. මම මේ යුද හමුදාවේ සිටි සෙන්පතියෙක් ගැන කතා කරන්න යන්නේ. මේ කතාවට මේ සිදුවීමට පසුබිම සකස් කරොත් මා දන්නා පරිදි ඔබ දැනුවත් කරන්න. පසුගිය 30 වසරක් පුරා ඇදී ගිය ත්‍රස්තවාදී බෙදුම්වාදී යුද වාතාවරණය තුළදී 1990 දී ඉන්දියානු සාම සාධක හමුදාව ශ්‍රී ලංකා ඉවත් යාමත් සමග එල්ටීටී ත්‍රස්තවාදීන් ශ්‍රී ලංකාව පුරා නැවතත් යුද වාතාවරණයක් ඇති කරන ලබනවා. ඔවුන් පහර දෙනු ලබනවා ගම්මානවලට, ඒ වගේමයි හමුදා කඳවුරට. අපේ සීමිත බටපිරිසක් ඒ අවස්ථාව වෙන යාපනයේ ප්‍රදේශයේ සිටී. එතකොට මේ සටන් ඇවිලී යද්දී යුද හමුදාව යාපනයේ ප්‍රදේශයේ ස්ථානගතව සිටිනවා. ඒකට ජෙනරාල් ඩෙන්සිල් කොබ්බාගඩු මැතිතුමාගේ මග පෙන්වීම දායකත්වය මත යුද හමුදාව සන්නද්ධ හමුදාවන් තීරණය කරනු ලබනවා යාපනය ප්‍රදේශයට අවට තියෙන දූපත් ප්‍රදේශ කිහිපයක් හමුදා පාලනය යටතට ගන්න. ඒ අනුව වාලම්පුරි කියන මෙහෙයුම් මාලාව මගින් මණ්ඩතිව් කයිට් චතුර දූපල් හමුදා පාලනය යටතට ග්‍රහණයට ගන්න. ඒ වෙනට ඒවා පැවතුනේ ත්‍රස්තවාදීන් අතේ. ඒ වගේම පුනරීන් කියන ප්‍රදේශය යාපනය අර්ධද්වීපයට පහළින් ප්‍රධාන භූමියේ නිරාගිය කොටසක් කලපුවටත් කිලාලි කලපුවටත් අනිත් ප්‍රදේශයේ මුහුදට නිරාවරණය වෙනවා. අනිත් තැනින් ප්‍රධාන භූමියට සම්බන්ධයි. මේ ප්‍රදේශයේ ස්ථානගත කිරීමට අවශ්‍ය වෙනවා නාවික හමුදා බටපිරිසක්. මොකද ඔවුන්ගේ ත්‍රස්තවාදීන්ගේ සියලුම සැපයුම් ප්‍රහාරයන් සිද්ධ කරේ මේ කිලාලි කලපුව හා මුහුද උපයෝගී කර ගනිමින් ඒ යාපනයේ ප්‍රධාන මේ අර්ධද්වීපයට දැඩි තර්ජනය එල්ල කරා. ඒ වැළැක්වීම සඳහා නාවික හමුදාවේ යම් බටපිරිසක් ඒ ස්ථානගත කිරීමට අවශ්‍යතාවය ඇති වෙනවා. ඒ සමගම මේ වාලම්පුර මෙහෙයුම සමග මේ නාවික හමුදා බටපිරිසක් ඔවුන්ගේ ආරක්ෂාවටත් එම භූමියේ බලය පවත්වා ගැනීම සඳහා ශ්‍රී ලංකාව පාබල හමුදා හතරවන පාබල හමුදාවේ බටපිරිසක් ඒ ස්ථානගත වෙනවා. ඒ බටපිරිස සහායට නාවික හමුදාවේ භූමියේ සටන් කරනු ලබන පෙට්‍රෝමන්ස්ලා කියලා අපි හඳුන්වන කණ්ඩායමක් එහි සිටිනවා. එහි ලෙෆ්ටනන්ට් කමාන්ඩර් දසනායක මහත්මයා යන නිලධාරියා රාජකාරී කරනවා. ඒකම ශ්‍රී ලංකා සිංහ රෙජිමේන්තුවේ බටපිරිසකුත් එහි රැඳී සිටිනවා. එහි සිටින නිලධාරීන්ගේ මට මතකයේ හැටියට සුභාෂණ වැලිකල, ඒ වකට පසු කාලීනව මේ ජෙනරාල්වරේ විජිත කොඩිප්පිලි සිංහ රෙජිමේන්තුවෙන් හිරදී සිටිනවා. තවත් ඊට අමතරව ප්‍රධාන වශයෙන් රැඳී සිටින්නේ ප්‍රධාන ආරක්ෂක වළල්ල භාරව හතරවන පාබල හමුදාව. මේ භූමිය සඳහන් කළොතින් පුරින් වට කරන ලද සම්පූර්ණයෙන් ආරක්ෂිත කඳවුරක් නෙමෙයි. තැනින් තැන හිස්තැන් ඕන තරම් තිබුණා. නමුත් ආරක්ෂක වළල්ලක් තැනින් තැනින් බටපිරිස ස්ථානගත වෙලා සිටියා. එහි ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් අඩපණ කිරීම සඳහා. මේ වේලාවල විට 1992 මුල් අදියර වන විට මෙම කඳවුරට දැඩි ප්‍රහාරයක් එල්ල වන බවට උදිතොරතුරු ලැබෙමින් පැවතුණා. ඒ සඳහා මුහුණ දීමට පස්වන ගැමුණුව බලයනී බටපිරිසක් මේ කඳවුරට පිටත් වෙමින් තිබුණා. මේ කියන දින රාත්‍රියේ 1992 සැප්තැම්බර් 25 මේ තීරණාත්මක දවසක්. එදා බටපිරිස් පැමිණීමේ තිබුණා නාවික හමුදා යාත්‍රාවක් මගින්. නමුත් තිබුණු මුහුදේ තත්ත්වය මත ඒ බටපිරිස් වලට ළඟා වෙන්න බැරි වුණා. මුහුදට ගොඩබිමට ගොඩ බැසීමට අපහසු වුණා. ඒ වෙනකොට පස්වෙනි බලයනී අනද නිලධාරීවරයා පමණක් ඔහුගේ කණ්ඩායමක් සමග මෙම භූමියට ගුවන් මගින් පැමිණ තිබුණා බ්‍රිගේඩියර් ජයම්පති විජේරත් මැතිතුමා. මේ තමයි වටපිටාවේ ඉදා තිබුණු බටපිරිස් වල පිහිටි. එදින රාත්‍රියේ ත්‍රස්තවාදීන් ප්‍රහාරයක් එල්ල කරනු ලබනවා මේ කඳවුරට. ඔවුන්ටත් දැනගන්න ලැබෙන සහායක බටපිරිස් පැමිණෙනවා ඔවුන් නිරායුධ කිරීම ඔවුන් පළවා හැරීම සඳහා. ඊට පෙර ඔවුන් එදා රාත්‍රියේම මේ ආරක්ෂක වළල්ල වෙත ප්‍රහාරයක් එල්ල කරනු ලබනවා. මේ ඔවුන් තෝරාගන්නේ යම් කුඩා වැවක් සමග තිබූ අපේ ඛණ්ඩයක් ස්ථානගත වෙලා සිටියේ ආරක්ෂක ස්ථානයක්. ඔවුන් ඉදිරියෙන් දැඩි ප්‍රහාරයක් එල්ල කරනු ලබනවා. ඒ හා සමගම අපේ බටපිරිස් ඔවුන් සමග සටනට යොමු වෙනවා සමගම
මේ අවස්ථාවෙන් වන විට ත්‍රස්තවාදීන් මේ භූමිය තුලට අපේ පසුපසට හමුදාව ස්ථානගත වෙලා තියෙන ස්ථානවලට වඩා පසුපසින් පැමිණ සිටියා. ඒ පැමිණි කණ්ඩායම් මේ රාත්‍රියේම ඉදිරි සටන ඇවිලි යනවත් එක්ක මේ කණ්ඩයට පහර දෙන්න ගන්නවා. මේ අවස්ථාවේ ඒ කණ්ඩේ කුඩා කණ්ඩායමක් නිලධාරියෙක් සමග සිටිලුතු නොරේ එහිදී එය ඉතා අපහසුතාවයකට පත් වෙනවා. ත්‍රස්තවාදීන්ගේ දැඩි ප්‍රහාර හමුවේ ඒ කොටස කැඩී බිඳී යනවා. මේ අවස්ථාව වෙනකොට අනිත් ප්‍රදේශයේ මේ ත්‍රස්තවාදීන් කිදා බැසීම වැළැක්වීම සඳහා අනිත් පසින් සිටි උතුරන් ඉප්සිත දිසානායක පසු කාලයේ හුකානුවරේ වශයෙන් හමුදාය විශ්‍රාම යනවා. ඔහුගේ කණ්ඩායම තුළ තවත් නිලධාරීන් විසින් ඒ කොටස ආරක්ෂිතභාවය සාහවරු කරනවා. නමුත් මේ ඉලක්කය වූ ඛණ්ඩයේ පිහිටි ප්‍රදේශය දැඩි ප්‍රහාරයකට ලක් වෙනවා. විසිරී යනවා. එහි සිටි සෙබළුන් තැනින් තැනට. මේ හිටි නිලධාරියා දැඩිව තමුන්ගේ පිරිස සමග සටන් කරමින් අනිත් කණ්ඩායම් සමග සංවේදනය කරමින් සිටියේදී ත්‍රස්තවාදීන් විසින් ඔහුව ජීවග්‍රහයෙන් අල්ලා ගන්න ලබනවා. ඒ අල්ලා ගැනීම සමග ත්‍රස්තවාදීන් කෑ ගහනවා. ඔවුන් නායකයා අල්ලා ගත්තා. කමාන්ඩර් අල්ලා ගත්තා. ඔහු ජීවග්‍රහයෙන් ඔහුගේ ප්‍රදේශයට ගෙන යන්නට උත්සාහ කරනවා. මේ කතාව පවසන්නේ පසු කාලයේනෝ ඒ අවස්ථාවේ සිදුවීම දුටු මේ නිලධාරියාගේ සහායක සෙබලා සහායක බඩී කියලා අපි කියනවා. ඔහු හා සැරෙන්වරෙක් මේ සිදුවීම දකිනොත් ඔහුන්ට මේ වෙනුවෙන් ක්‍රියාමාර්ගයක් ගන්න බෑ. ඔහුත් අසරණයි. මොකද ත්‍රස්තවාදීන්ගේ බඩ පිරිස විශාලයි. ප්‍රහාරය ප්‍රබලයි. එනවා මේ සිදුවීම ඔහු පසු කාලේ කර කියන ඔහු ජීවත් වුන් අතර සිටිනවා. ඒ අවස්ථාවේ මේ අභීත නිලධාරියා ඔහුගේ අවසාන මොහොතේ සටන් කරනවා. ඔහු ජීවග්‍රහයෙන් රැගෙන යන උත්සාහ කරද්දී ඔහු ත්‍රස්තවාදීන් සමග පොරබදිමින් ඔවුන්ගේ අවියක් උදුරා ගන්න උත්සාහ කරනවා. ඒ අවස්ථාවේදී ත්‍රස්තවාදීන් මේ නිලධාරියාට පිළිතබලා ඔවුන්ගේ ප්‍රදේශයට පලා යනවා. මේ සිදුවීම් මාලාවත් සමග පසුදින උදෑසන තමයි ඔහුගේ ඒ ප්‍රදේශයේ ආරක්ෂිතභාවය තහවුරු කිරීම පස්සේ හමුවන්නේ. ඔහුගේ සහායට පැමිණි පස්වන ගැමුණේ බලෑනියේ බටපිරිස් උදෑසනම භූමියට වැරළට ගොඩ බසිනවා. ඔහු සමග පැමිණි රුවන් ලෙෆ්ටිනන්ට් රුවන් මට මතක හැටියට රුවන් රාජපක්ෂ. ඔහුගේ කණ්ඩායම සමග ඔහුගේ කණ්ඩයක් සමග ඔහු ට්‍රැක්ටරයක පැමිණෙනවා මේ උන්ගේ සහායට. ඒ වෙනුවට ඒ ට්‍රැක්ටරයත් බිම්බෝම්බයකට අසු වී ඔහු ඇතුළු රුවන් රාජපක්ෂ ඇතුළු සොල්දාදුන් කීප දෙනෙක් මිය යනවා. මේ තමයි වටපිටාව. මෙතනදී අපේ සොල්දාදුන් සෑහෙන දෙනෙක් මිය යනවා. ඒ වගේම ත්‍රස්තවාදීන්ට දැඩි හානි සිද්ධ වෙනවා. ඉතින් මේ අද අපි මේ කතාවට කතානායක ලෙස මම මේ තෝරාගත්තේ මේ එදා අභීතව සටන් කරමින් තමුන්ව පණ පිටින් ත්‍රස්තවාදීන්ට යටත් නොවි ඔහු විසින් අවසාන මොහොත දක්වා අවසාන හුස්ම දක්වා සටනදී නිලධාරියාගේ මතකයන් අවදි කරගන්න. අද ඔහු අපාතර නැහැ. ඒ ඒවකට ලුතින කපිතාන් චානක සංජීව අත්තනායක. ඔහු ගැන හඳුන්වා දුන්නොත් ඔහු කොළඹ ප්‍රදේශයේ ඉපිද කොළඹ ඩී.සී. නායක විද්‍යාලයේ සිටි ආදි ශිෂ්‍යෙක්, දීප්තිමත් ශිෂ්‍යෙක්. පසුව රටේ තිබුණු වාතාවරණය මත ඔහු තීරණය කරනවා 1988 දී තම ඉදිරි ජීවිතය සඳහා රටේ තිබුණු අවශ්‍යතාවය මත ශ්‍රී ලංකා යුද්ධ හමුදාව සමග සම්බන්ධ වෙනවා. 1988 දී ඔහු ශ්‍රී ලංකා යුද්ධ හමුදාව සමග සම්බන්ධ වෙනවා. කෙරෙට් නිලධාරී බඳවා ගැනීම අංක 29ට. ඉන්පසු සාර්ථක පුහුණුවකින් පස්සේ දෙවනි ලුතිරන්වරයෙක් වශයෙන් ඔහු සම්බන්ධ වෙනවා ශ්‍රී ලංකාවේ 4 වන පාබල හමුදාව සමග. ඊතරම භූමියේ සටන්වලදී දක්ෂ නිලධාරීන් හා සෙබළුන් සිටි පාබල ඒකකය. ඔහු ඉන්පසු රටේ බොහෝ ප්‍රදේශවල සටන් වදිමින් රටේ බෞද්ධ අඛණ්ඩතාවයේ සාමය රැකදීම සඳහා ඒකීභාවය රැකදීම සඳහා සටන් වදිනවා. මේ එසේ පැමිණි ගමනේ ඔහුගේ අවසාන මොහොත තමයි මා ඔබට පැහැදිලි කරන්නේ. ඉතින් ඔහු ගැන කතා කරන්න අද ඔහු අපාදර නැහැ. ඉතින් මේ මතකයන් කතා බහ කරන්න මා ආරාධනා කරා
සුවිශේෂී මාතාට ඔහුගේ මවට මා මේ වැඩසටහන් සඳහා ඇයව තෝරා ගන්න ඔහුට ඇයට ආරාධනා කරන්නේ ඇයගේ කතා පමණක් නෙමෙයි මේ රටේ සිටි බොහෝ දූපතුන් හමුදාවට දායාද කළ මවුරුන්ගේ පොදු කතාව. ඒ වගේමයි අනිත් පැත්තෙනු ත්‍රස්තවාදී කියලා අපේ දාසනතුවට අපේ අනිත් සහෝදර පාර්ශවයේ ත්‍රස්තවාදී ජයදා සැමරු සැලකූ පාර්ශවයේ තත්ත්වයක් මේකමයි. එහෙත් මවුරු මේ හා සමානයි. මේකේ මෑගේ විශේෂත්වය ඇයටම ආරාධනා කරන්නේ ඇය තම හඬින් දැනීමෙන් ලංකාවේ සියලුම දරුවන්ට සියලුම ජාතීන්ට ආගම්වලට ආමන්ත්‍රණය කළ ගායිකාවක්. බොහෝ භාෂාවලින් ගීත ගායනා කරමින් ඇය මේ හැම ජාතියකටම ආගමකට හදවත පිරිවද තියෙනවා. ඒ වගේමයි අනිත් එක මා දන්නා තරමින් මේ යුද්ධය වෙනුවෙන් තම දරුවෙකු කැප කර එකම කලාකාරිනිය. ඒ හේතු දෙක මත තමයි මා ඇයට මේ ආරාධනා කරේ. ඉතින් මා අද දවසේ ඊටම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා කැපිතාන් ශානක සංජීව අත්තනායකගේ මව ප්‍රවීණ ජ්‍යෙෂ්ඨ ගායිකා සුජාතා අත්තනායක මැතිණිය. මැතිණිය මාව ගෞරවයෙන් පිළිගන්නවා. ආයිබෝවන් ඔබට. ආයිබෝවන්. හොඳයි. මම දන්නා පරිදි සිදුවීම් පිළිබඳව හැඳින්වීමක් කළේ. එතකොට මම කැමතියි ඇත්තටම ඔබතුමියකින් මූලිකව දැනගන්න මේ සංජීව කුඩා කාලයේ සිට මොන වගේ කෙනෙක්ද මේ හමුදාවට ලෙසින් හැමෝටම බැඳෙන්න බෑ. ඒ තත්වයකට ආපු හොඳ පෞරුෂයක් තියෙන දරුවෙක්. ඔහු කුඩා කාලේ ඉඳන්ම යුද්ධයේ තියෙන රටවල් ගැන සොයමින් හිටියා. ඉතින් අපිට ඒක එච්චර තේරුනේ නැහැ. ඉතින් තෝරලා අම්මා දන්නවද? මේ රටවල් දෙකක් ගහ ගන්නවනේ කියලා. ඉතින් නංගන් කියලා කෝගේ මම ඉතින් ගණන් ගන්නවත් නැහැ. එහෙම කියනවා එයා. ඒව සොයනවා. එතකොට ඕනම රටක යුද්ධයක් තියෙනවා නම් එයා දන්නවා. ඉස්කෝලේ ගියේ DS නානායක විද්‍යාලයට A level ප්‍රතිඵල රිසල්ට්ස් එන්නේ ඉස්සෙල්ලා මෙයා ඇප්ලිකේෂන් දාලා හමුදාවට. ඒ ඇප්ලිකේෂන් දාපු එක අපි දන්නෙත් නැහැ. ඊට පස්සේ ඉන්ටර්විව් යන්න ඉස්සෙල්ලා මේ පොලිස් රිපෝට් එකක් දෙන්න ඕනි කියනවානේ. ඔව්. ඒකට ඉතින් එතකොට මං ඇහුවා ඇයි කියලා. ඒත් කිව්වේ නෑ අම්මා කියන්නකෝ අම්මා අඳුරන අය ඉන්නවනේ පොලිසිය. කියලා ඊට පස්සේ ඔන්න වැල්ලවත්ත පොලිසියෙන් හිටපු ස්කෝයිට කතා කරලා මෙයාව යවලා පොලිස් රිපෝට් එකකුත් අරගෙන දුන්නා. ඉතින් අර ඇප්ලිකේෂන් එකේ අමුණන්නද මම දන්නේ නැහැ. පස්සේ ඉල්ලපු එකක්ද දන්නෙත් නැහැ. ඒ කියන්නේ එච්චර අවධානයක් තිබුණේ නැහැ. ඉතින් එතකොටත් මං ඇයි පුතේ පොලිස් රිපෝට් ඉල්ලන්නේ මොකක් හරි කරලා තියෙනවා වරදක් කරලා නැහැනේ. අපිට රට ජොබ් එකකට යන්න නම් ඕනේ. එහෙම එකක්ද නෑ අම්මා කියන්නකෝ. එතකොට අම්මට රිපෝට් එක දෙන්නේ. ඒ වගේ රිපෝට්ස් අර එයාම ගිහිල්ලා ගත්තේ මම දැක්කෙත් නෑ රිපෝට් එක. අරගෙන ඉතින් මම ඇප්ලිකේෂන් දාලා ඉන්ටර්විව් යද්දිද නැත්නම් මේ බැඳෙන්න යන දවසද කොහෙද? එතකොට ඉන්ටර්විව් අවසానයි මේ ඉන්ටර්විව් අවසానයි එතකොටනේ. ඔව්. තෝරාගත්තට පස්සේ ඔව් ඉතින් අර කොම්පඤ්ඤ වීදියේ තිබුණේ බඳවාගෙන ඔව් මැලේ වීදිය අන්න මැලේ වීදියේ. එතනට අපි දෙන්නම ගියා මහත්තයයි මමයි. ඊට පස්සේ අපි දෙන්නගේ අපච්චිගේ අස්සන ගන්නවා මං ඉන්න තැනනේ. ඔව්. එයා අස්සම් කරනකොට එයාගේ මේ අත්තනායක කියලා අස්සම් කරනවා යක කියන ඈනේ තීන්ත නැහැ. එයා බැලුවලු මොකක්ද මේ කියලා. ඒ වෙලාවේ තේරුන්නේ නැහැ ඉතින්. හැබැයි එයා නම් දන්නවා බරපතලකම යුද්ධේ. මට එච්චර මම එච්චර දුරට හිතුවේ නැහැ. තාත්තා අස්සම් කරද්දී යාගේ අවසාන කොටස ලියුන්නේ නැහැ මේ තියෙන බරපතල තත්ත්වයේද එයාට දැනෙච්ච නිසා. කියන අකුරු නම් යන්තම් තීන්ත නැහැ. ඉතින් අස්සම් කරලා දුන්න. ඊළඟ ට්‍රේනින් එකට යන්න. අපි දන්නේ හොඳටම එතකොට මොකක්ද මේ කියලා. දන්නේ. ඊට පස්සේ ඔන්න ට්‍රේනින් ගියා. දියතලාවේ ට්‍රේනින් ඒ අවුරුදු දෙකකට හිටුයි. දෙකකට පොඩ්ඩක් අඩුයි. ඒ ට්‍රේන් වුණා. ඊට ඉස්සෙල්ලාම ගියේ මංකි බ්‍රිජ් කියන කඳවුරට. එතන හරි සතුටින් හිටියා.
අනිත් එක පුහුණු වෙලා හතර පළවෙනි- පාවල හමුදාවට බැඳුනට පස්සේ පළවෙනි කඳවුර තමයි ඔව්. ත්‍රිකුණාමලේ මංකිපි. මං කිව්වේ එතන සේවය කරනවා. ඒ කාලේ අර සෙල්ෆෝන් උත් එහෙම හරි අඩුයි. නෑ ඔව්. මේ රෙසිඩෙන්ස් ෆෝන් එකෙන් තමයි කතා කරන්නේ. කතා කරන්න මේ පොලිමේ ඉන්නත් ඕනේ බුක් කරලා. කෝල් එකක් එකම ගන්න. කඳවුරේ මා දන්න තරමින් එක ටෙලිෆෝන් එක තිබුණේ. ආහ්. එතකොට ඔය ඉන්න හැමෝටම අවස්ථාව එන්නේ. ඔව් එන්නේ කිව්වා හරි. එතකොට. ඉතින් ට්‍රේනින් කාලේ ඉතින් අපි යනවා බලන්න දවසක් දෙනවනේ එන්න කියලා. ඔව්. ඒ ගියාමත් ඉතින් හරි සතුටින් තමයි මේ හමුදාවට බැඳුනේ. බොහොම ප්‍රීතියෙන්. ඒ ගියාම ඉතින් ගොඩක් ಜಾති අරගෙන යනවා. එයාගේ රූම්මේට්. එතකොට එකට 60 ගාණක් නේද ඔක්කොම? ඔව්. නෑ. 60 ගාණක්ද හරියටම එයාලගේ පුහුණු වෙන සගයන්ට අවශ්‍ය දේවල් අරගෙන යනවා. ඒ හැමෝටමත් එක්ක තමයි ගෙනියන්නේ. මොනවා හරි ගෙනියනවා ඇපල් හරි මොනවා හරි ගෙනියනවා නම් ඔක්කොටම තමයි ගෙනියන්නේ. ඉතින් එහෙම හොඳ එයා ඉතින් හරි සතුටින් වින්ද කාලයක් කියලා තමයි එයා කියන්නේ ට්‍රේනින් කාලේ. අමාරුයි නමුත් හරි සතුටින් ඒ ගැන කතා කරනවා. අර නිල්ධාරී කුණාට පස්සේ ඊට පස්සේ එතනින් ගියා මණ්ඩතීව්ද. ලංකාවේ හැමතැනම වගේ වැඩ කරන්න ඇති බැලරින්. පස් තැනක හිටියා. ඔව්. තනින් තැනට යනවා ක්‍රියාන්විත අවශ්‍යතාවය මත. ඊට තව දෙකක් තියෙනවා මට මතක නෑ නම් දෙක. ඔව්. ඉතින් කොළඹ එනවනේ යාගේ නිවාඩුවට. ඔව්. ආපුවම කලර් ලයිට්ස් තියෙනවනේ. ඉතින් අයියයි මල්ලි එකතු වෙලා යනවා. යනකොට දැක්කාම ගෙන අම්මා කලර් ලයිට් දැක්කාම අපිට විසක් වගේලු. මං කිව්වා ඇයි කියලා. කරුවලේනේ අම්මා ඉන්නේ. කරුවලේ ඉන්නේ මේ ලයිට් තුනත් හරි ලොකු ආලෝකයක් ඇටියටලු එයා දකින්නේ. ඒ තරම් මේ කියන්නේ මොකද්ද? ඒ සටනේ දුෂ්කරතාවය තමයි කියන්නේ තේම කැලෑවල මොකද අපිට ලයිට් නෑ එහෙම සටන යදුනේ වගේ තමයි එහෙම එනවා. ඔයාලට මේ ප්‍රදාසිට ආවට පස්සේ ලොකු වෙනසක් නැත්තෝ ලයිට් එකක් දකින්න මිනිස්සු සතුටින් ඉන්නවා. ඊට පස්සේ මින් ඒරියත් ගියා වෙපන් ට්‍රේනින් කියලා. ඒ වෙපන් ට්‍රේනින් එකෙත් හිටිය නිලධාරියා පසු කාලෙක මට හම්බුණා. එයාට වැඩි සීනියෙක් කෙනෙක් අනුරාධපුරේදී. නම මතක නැහැ. එයා කිව්වා මෙයා කිව්ව එකක් කිව්වට කමන්නේ නැහැ. ඔව් කියන්නේ. හොඳයි. ඒ නිලධාරියා කිව්වා ඇන්ටි මෙයාට මොකද මහා උණක් තිබ්බා. මේක රෑ මගේ බයික් එක අරගෙන කොළඹ ගිහිල්ලා පාන්දර ගෙනත් දෙනකම් මම දන්නේ නැහැ කිව්වා. ඒතර මෙයා උණක් තියනවා කියලා. ඒ සොල්දාදුගේ සොල්දාදු ගතිය ඕන්ගේ කරන්න බැරි දේවල් ඔවුන් අභියෝග බාර ගන්නවා ඇත්තටම ඒ වගේ දේවල් කරපුවා ඉන්නේ. එහෙම ගිහිල්ලා ඒක උදේ පාන්දරලු කිව්වා මම ගිහිල්ලා ආවා කියලා. එයා දන්නෙත් නැහැලු. ඉතින් ඒ වගේ කියන්නේ එඩිටර් වැඩ. එඩිටර්. බිය නෑ ඔතනවත්. අනිත් එක මං කියන්නම කැමති එකක් තමයි යුද්ධයක් තියෙන්නේ රටවල් දෙකක් අතර. මේ තිබුණේ ත්‍රස්තවාදයක්. ඕක කවුරුත් කියන්නේ නැහැ. ත්‍රස්තවාදයේ මැඩලීමක් මේ කරේ අපේ ආමි හමුදාවේ දරුවෝ. ඒක කියන්නේ යුද්ධ කියන යුද්ධයක් අපිට තිබුණේ නැහැ. අපේ රට කල්ල ගන්න ගියේ නැහැ කවුරුත් අපේ රට අල්ලන්න ආවෙත් නැහැ. මේ බෙදුම්වාදීන්ගේ ත්‍රස්තවාදී සටනක්. ඕක හැමතැනම මං කියනවා. වෙන ඉන්ටර්විව් වලත් කියනවා. ඒක නොකිය යුද්ධයක් ගැන කියන යුද්ධයක් නෙමෙයි මේ තිබුණේ. අන්තිමට මානුෂික මෙහෙවරක් වුණා. ඒ විවිධ ජාතීන් හිටියනේ මේ යාපනයේ. ඒගොල්ලන්ව කරේ තියාගෙන ආවේ කවුද? අපේ සොල්දාදුවනේ. කරේ තියාගෙන ආවේ. යුද්ධෙන් බේරගෙන. යුද්ධෙන් නෙමෙයි මටත් වැරදිලා. මේ ත්‍රස්තවාදීන් මුදා ගන්න කොච්චර ඒ අය සටන් කරාද? ඉතින් ඒ වගේම පිළිගැනීමක් තිබුණා එදා. සියලුම හමුදාවේ සේවය නියුතු හැමෝටම. ඉතින් දැන් මේ පිළිගැනීම නැහැ කියලා පොඩි හිතේ අමාරුවකුත් තියෙනවා. බොහෝ කැපකිරීම කරපු ඇතර එදා හිටු සොල්දාදු සටන් ඔබතුමිය කිව්වා හරි ජාතියක් වෙනුවෙන් ආගමක් වෙනුවෙන් නෙමෙයි අපි සටන් කරේ ත්‍රස්තවාදය වෙනුවෙන් රට විනාශ කරන සාමයේ කඩ කරන මරණ පුද්ගලයන් විරුද්ධව තමයි සටන් කරන්නේ. ඒ පුද්ගලයා වුණත් ඔහුම තුවාලෝ විට නිරායදෝ විට අපිට සතුරන් නෙමෙයි. එකම රටේ මේ සහෝදර මිනිස්සු මේ. ඒ මතයේ ඉඳලා තමයි ඔබතුමියගේ පුත්‍රයාත් අනිත් ඉඳපු සියලු
අයමත් සිටි. ඔබේ පුතාගේ චානකගේ ඔහු නියාඩු ආවිත ඔහු සටන් කළේ ඇත්තටම ද්‍රවිඩ ජාතිකයන් මුස්ලිම් ජාතිකයන් ඒ සිටින ප්‍රදේශවල ද්‍රවිඩ ත්‍රස්තවාදීන්ට විරුද්ධව. ඔහුගේ මතය මොකද ආකල්පය මොකක්ද අනිත් ජාතීන් ගැන තිබුණු. ඔව්. එහෙම මේ ಜಾති ભેදයක් යා අතර තිබුණේ නැහැ. යන්නේ අදටත් මගෙත් නැහැ. ඔව්. මම කොච්චර දෙමළ සින්දු කියලාද යාපනයේ ගිහිල්ලා. ඒක තමයි. ඒ කාලේ ඉඳන් යාපනයේ මඩ කලපුව ත්‍රිගුණාවලේ ගොඩාක් දෙමළ මිනිස්සුන්ට මම දෙමළ සේවයේ විශිෂ්ට ශ්‍රේණියේ ගායිකාව. සුපර් ග්‍රේඩ් ආටිස්ට්. ඔව්. එතකොට මම මේ මිනිස්සුන්ට කොච්චර දෙමළ සින්දු ගායනා කරලා තියෙනවද? ඔව් ඔබටත් ආදරේ ඒ වගේම රටක් වශයෙන්. ඔව්. ඉතින් ඒ ගුණාංග ගති ලක්ෂණ මේ පුතුන්ට තිබුණා. ඉතින් බොහෝ දෙනෙකුට ඒ වගේ. ඔහුගේ ආකල්පය තිබුණෙත් එතකොට බොහොම ජාතිවාදයක් නෑ. ත්‍රස්තවාදයක්. ත්‍රස්තවාදයට තමයි සටන් කරේ. ඔව්. අපි දන්න දෙමළ අයගේ ළමයිනුත් බලෙන් අරගෙන තිබුණා මේ කුටි. ඔව් ඔබතුමීට සම්බන්ධකම් තියෙන ඔය ගායන මේ හරහා ඔබගේ රසිකයන් ඉන්න දෙමළ අය උන්ගෙන් තොරතුරු එනවා ඔබට මෙහෙම ගන්නවා කියන. ඔව් අපේ සිංහල ළමයි ලීලා කියලා පස්සර ඒ ළමයා විවාහ වුණේ රාජා කියලා යාපනයේ. අපි රාජා අයියා කියන්නේ එයාට. ඉතින් මම යාපනයේ සින්දු කියන්න ගියාම මාව වට කරගෙන තමයි යා මාව නංගි අපේ ගෙදර ඇවිල්ලා මේ කැම ටිකක් කාලා යන්න කියලා රාජා අයියා. ඉතින් එක්කගෙන යනවා මහත්තයයි මාවයි දෙන්නම එක්කන් ගිහිල්ලා අපිට කණ්ඩ දීලා එහෙම නැවත අපි ඊට තැනට ඇවිත් බස්සනවා. ඉතින් එහෙම විරුද්ධත්වයක් දෙමිනිස්සු එක්ක නැහැ. මේ ත්‍රස්තවාදීන් ඒ මිනිස්සු අතර හිටපු ත්‍රස්තවාදී ටික දෙනෙක් එක්ක තමයි අපේ සටන තිබුණේ. ගැටුම ඔබතුමී හරියට හරියට සමස්ත ජනතාව අපේ සහෝදරයෝ ඥාතීන් ඕනෑම සමාජයක ඕනෑම ජාතියක ඉන්න පුළුවන් ටික දෙනෙක් කොහොම ඒ වගේ විශේෂ බීජවතත් ඒක තමයි මේ සිද්ධ වුණේ ඇත්තටම. නමුත් මේ ත්‍රස්තවාදී කියන අයට බොහොම ආධාර ලැබුණා විදේශ රටවල් වලින්. සටන දිගට ඇදිලා ගියත් එහෙම ඕන දැනක ප්‍රශ්නයක් ඇති කරන්නේ ඔවුනේ පිටින්. ඔව්. විඳවන්නේ වෙනත් කට්ටිය. අපි ඒගොල්ලන්ට වෙන්නේ රට ඇතුලේ ගිනි අවුල වෙලා ඒගොල්ලන්ගේ බලය මේ රටේ තහවුරු කරන්න. එහෙම එකක් තමයි අදටත් තියෙනවා ඒක. ඔබතුමී හරිය. ඊශ්‍රායලයේ ගහනවා ගාසා තීරේ කොච්චර අයියෝ කොච්චර දරුවෝ පොඩි උන්ට මැරෙනවද? ඒ මුස්ලිම් කියලා එහෙම එකක් නැහැනේ මිනිස්සුනේ සේරම. එහෙම මරන්නේ ඇයි? ඒ තමාගේ බලය උඩට ගන්න. දේශපාලනයේ බලය ආගම වෙනුවෙන් මේ ප්‍රශ්න ඇති කරන මිනිස්සු අතර එහෙම දෙයක් නෑ. ආගම බෙදුනට ඒ හැම දෙනාම අපිටත් අපි බොහොම සංවේදී මේ ඔබ මේ පැවසු වගේම ගාසා තීරය යුක්‍රේනය මේ ඇයි මැරෙන්නේ මිනිස්සු අපි අපේ රට අපි මේක බේරලා දුන්නා. ඔබතුමීගේ පුත්‍රයා ඇතුළු සියලු මේ රණවිරුවන් එකතු වෙලා ඒක රැක ගැනීම ඒ රටේ ඉන්න ජාතියත් වගකීමක් අමතක නොකර. මම තායනාර පුළුවන් මේ දැන් සංජීවගේ මතයත් ඔබතුමී වගේම තමයි. මොකද ඔබතුමිය ද්‍රවිඩ ජනතාව අතරත් සියල්ලටම ආමන්ත්‍රණය කරන තැනැත්තියක්. සාමාන්‍ය කෙනෙක් නෙමෙයි. ඒක මම හඳුනා දීමේ කිව්වේ. ඉතින් සංජීවරත් ඒ ගති ලක්ෂණ තිබුණා. එතකොට ඒ මතයේදී මේ සිද්ධවීම වුණාට පස්සේ තමුන්ගේ මේ වගේ පුතෙක් මේ යුද්ධයේදී මේ යනවා. ඔබට දැනුණ ආකාරය කොහොමද? මවක් වශයෙන්. මම ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර තිබ්බ ගීත ප්‍රසංගයක්. ඒකට ගිහිල්ලා හිටියේ. ඒ ඇමරිකාවේ මේ ඕස්ට්‍රේලියා යන්න ඉස්සෙල්ලා පුතා නිවාඩු ආවා. ඇවිල්ලා එයාට ටිකක් හරි නැහැ වගේ මං ගියේ එක. මොකද අප්පච්චිත් නැහැ. අප්පච්චි එතකොට විදේශ රටක රැකියාවක් කරනවා. අප්පච්චි ආපු හැම වෙලාවකම මට කිව්වා දැන් ළමයාව අස් කරගන්න ලියුම් දාන්න. මෙයා බෑ කිව්වා අස්සම් කරන්න ඒ ලියුමේ. දැන් අම්මලාට මොකක් හරි පුළුවන් කමක් තියෙන ඉඳ මාව මේ අස් කරගන්න හදනවා. ඒකට අනිත් ළමයි හමුදාවේ ඉන්න ඕම ඔක්කොම ලස්සනට මොකද්ද වෙන්නේ මේ රටට? බණ්ඩේ හැංගීම. ඔව්. ඇත්තටම ඔබතුමීගේ තියෙන සම්බන්ධකම් එක්ක ඔහුට විශ්‍රාම ගන්න තිබුණා. ඒකනේ. ඔහුගේ මතය ඔහු අස් වෙනවා හැමෝම අස් වුණොත් හැම අම්මම අස් කරගත්තොත් කවුද මේ රටේ ඉතුරු ටික කරගෙන යන්නේ? එහෙම ඇහැව්වා. ඒකත් ඇත්ත නේද කියලා හිතුණාට. ඊට පස්සේ ජෙනරල් කොබ්බෑ කඩුව නැති වුණා අගෝස්තු. ඔව්. එතකොට නම් මං මේ පොලිමේ ඉඳලා කෝල් ගන්න වෙලාවේ මං කිව්වා පුතේ දැන් දාන්න දෙහෙනම් අර ලියුම ඔයා එපා කිව්වනේ අසංගරෙත් නැහැ. එහෙනම් දාන්න අම්මා මොකද අපේ ෆුල් මොරල් ඩවුන් කිව්වා.
ජන කොම්පැකටු නැති ජෙනරල් කොම්බකඩුවට මේ ඒගොල්ලෝ සලකන්නේ තාත්තා කෙනෙක්ට වගේ. ඇත්තට මෙතුමා අපේ හිටිය ශ්‍රේෂ්ඨ නායකයෙක්. මමත් එදා එතුමා නැති වෙන අවස්ථාවේ පලාලි වල හිටියේ. ඒ කඳවුරේ ආරංචි ආවට සිතා කිසිම සොල්දාදුවෙක් ආහාර ගත්තේ නැහැ. ඉව්වේ නැහැ. මොකද මුනේ කඳුළු සංවිධ. මොකද ජෙනරල් කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් මේ මනුෂ්‍යත්වයට එක්ක ඉන්න කෙනෙක් හරි අඩුයි. ඔහු දකින්න හැම සොල්දාදුවක ඉඳලා ඉහළම නිලධාරියා දක්වාම හරිම සමීපයි. ඒ අවස්ථාවේ හැමෝටම මේක දැනුණා. ඉතින් මෙල්බන් ෂෝ එකේදී තවත් දර්ශන දෙකක් කරන්න තිබ්බා දවස් දෙකක. මෙයාට වෙඩි වැදුණා කියලා අපිට ආරංචි ආවා. නැහැ කියලා දන්නේ නැහැ මම. ඉතින් මේ ඒගොල්ලෝ ඇහුවා ගංගොඩවිල සෝමහාමුදුරුවෝත් එතකොට හිටියේ. ඕස්ට්‍රේලියාවේ හිටියේ. හාමුදුරුවෝ මට පසුක දවසක ලංකාවේදී බණකදී හම්බ වෙලා කිව්වා මුළු මෙල්බන් නගරේම දන්නවා සුජාත අත්තනායකගේ පුතා නැහැ කියලා. ඔබතුමා විතරයි දන්නේ නැත්තේ කිව්වා. එහෙමට කිව්වේ නේ. තව ප්‍රසංග දෙකක් තිබුණා කිව්වනේ. ඕස්ට්‍රේලියාවේ ඒ දෙක මං කිව්වා ඒක කැන්සල් කරන්න මට හෙටම යන්න ඕනේ කිව්වා. ඊට පස්සේ දැන් අපේ ටිකට් තියෙන්නේ අර නෑ ඒ ප්‍රසංග දෙකටත් පස්සේ දිනයක කොහොම හරි මේ සංවිධායකයෝ මේක දැනගෙනනේ මම දන්නේ නැහැ උනාට ඒගොල්ලෝ දන්නවා. ඒගොල්ලෝ දැනගෙන ඊට පස්සේ එයා ලංකාවයකට කෝල් කරලා ඔක්කොම කරලා යන 5 දෙනෙක් නවත්තලා අපි මමයි අපේ මල්ලි සුසිල් පෙරේරා ඩ්‍රම්ස් වාදක කලනි පෙරේරා වයලින් වාදක කවුද අනිත් එක්කෙනා උපාලි කන්නංගර ගිටාර් ඔය 5 දෙනා තමයි ගියේ මමයි පහයි. ඉතින් ඒගොල්ලෝ දන්නවා. ඔබතුමීට කියන්න බෑ මේක කොහොමද කියන්නේ අම්මා කෙනෙකුට. ඉතින් මට ගෑනු කෙනෙක් ඒ ප්‍රසංගයේදී සාරියක් තෑගි දුන්නා. ඒක සුදු සාරියක්. මම ඒක ගණන් ගත්තෙත් නෑ. මේ කවුද ඒ දරුවගේ නම මතක නෑ මට. මේ ලංකාවටත් එනවා මම බලන්නත් එනවා නම් මතක නෑ. මේක මේ නිසාතනයකට ප්‍රයෝජන වෙයි. මේ මගේ තෑග්ග කියලා. ඔවුන් දන්නවනේ මේ සිදුවීම දැන් මේ බලපෑක සුදු සාරියක්. මම වෙලාවේ අරගෙන හරියට දැක්කෙත් නෑ. ඒක තමයි මතක් වුණේ මට මේ ළමයා මේක දැනගෙන තමයි දීලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අර 5 දෙනා අපි 5 දෙනාම ඉතින් අහලා. ඒ එනකොට අපේ මල්ලි මේ පස්සේ කිව්වේ පත්තරේ දැන් ෆ්‍රන්ට් පේජ් යනවා මේක. ගායිකාවගේ පුතා මෙන්න මෙහෙම කියලා. ඒක අරගෙන එනවලු පෙන්නන්න එයා හොස්ටස් කෙනෙක් මට. එතකොට සුසිල් කිව්ලා අනේ පුතේ ඕක නම් කරන්න එපා නවත්. ඇයි ප්ලේන් එක ඇතුලේදී? ඔව් ප්ලේන් එක ඇතුලේ. එයා නවත්තගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔන්න දැන් බැස්සා කටුනායකින් මට එදා ලැබිච්ච මල් පොකුරු තියෙනවානේ ප්‍රසංගවලදී අපිට දෙනවනේ මල්. ඔව්. ඒ මල් පොකුරු දෙකකින් ලස්සන එක අරගෙන ආවා මේ මම දැන් හිතන්නේ මෙයා හොස්පිටල් එකේ ඉන්නවා. ආමි හොස්පිටල්. වැඩි වෙදලා හොස්පිටල් එකේ ඉන්නවා කියලා ඔබතුමී හිතන්නේ. ඉතින් එතනට ගිහිල්ලා මේ මල් පොකුර ළමයාට දෙනවා. ඒ මොකද මීට කලින් වැඩි වෙතිච්ච ළමයි එයා දන්න මට කියනවා අම්මා අපි ආමි හොස්පිටල් යන්නද? නෑ පුතේ නෑ මගේ දන්න කීප දෙනෙක් ඉන්නවා. අම්මා ගියාම ආස වෙයි අම්මා සිංග කෙනෙක් ඉත්තා කියලා. ඉතින් එහෙම අපි දෙන්නත් යනවා. එහෙම ගිහිල්ලා තේ ළමයින්ට කතා කරලා මේ තෙරුවන් සරණයි කියලා එනවා මම. ඒ හමුදාවේ තුවාල වෙච්ච ළමයින් මං හිතුවා ඒ වගේ මෙයක් ඇති හොස්පිටල් එකේ. ඊට පස්සේ දැන් එතනට ඇවිල්ලා ආමි එකෙන් ඇවිල්ලා හිටියා මාව එක්ක යන්න අපේ ගෙදරින් ඇවිල්ලා හිටියා. එතකොට තමයි හිටියා. එතකොට මගේ මහත්තයාගේ මල්ලි බ්‍රිගේඩියර් කෙනෙක් අත්තනායක. එයාත් එහෙම පස් දෙනෙක් වාහන පහක්ද කොහෙද ඇවිල්ලා හිටියා. ඉතින් මම අර බැගේජස් ගන්න ඉපේ බෙල්ට් එකට ගියාම ළමෙක්ව මැඩම් අපි බැගේජ් අරන් තියන්න. මේ කස්ටම් එකෙන් කවුරු හරි ඇවිල්ලා අරන් තියන්නම් අපි මැඩම් යන්න කියලා පාස්පෝර්ට් එකත් ඉල්ලගත්තා. එතකොට ඒ කියන්නේ දන්නවා. ඔක්කොම දන්නවා. අර ප්‍රසිද්ධ කෙනෙක් වෙන්න ඇති දැනගන්න ඇත්තේ. පාස්පෝර්ට් එකත් ගත්තා. අරගෙන පස්සේ තමයි ගෙදරට පාස්පෝර්ට් එක ගෙනත් දුන්නේ. ඉතින් මම බැගේජස් නැතුව මල් පොකුරක් අරගෙන ගියා. ඇන්ටන් අල්විස් චන්ද්‍රිකා සිරිවර්ධන. ඒ දෙන්නගේ කාර් එකේ තමයි එයයි කවුද තව හිටියේ ඇන්ජලා සෙනවිරත්න. එයත් හිටියා. එයත් නිලියක්නේ. ඔව්. මේ ඒ වාහනේ තමයි මං ආවේ අර
අර වාහනේ තියෙන්නේ මාව කෙලින්ම ඉතින් මම දැන් පිස්සෙක් වගේනේ. තාම මොකද්ද මේ කියලා දන්නේ. දන්නෙත් නැහැ. ඇයි මේගොල්ලෝ මේ પાස්පෝර්ට් එකක් ගත්තා බෑගේජ් ගන්නත් එපා කියනවා. ටික ටික සැකාවට මං හිතුවා ළමයාට දැන් ලාස්ට් පීල් මේකේ අන්තිම අවස්ථාවේ ඉන්නේ. ඒක වෙන්න ඇති මේ මාව ඉක්මනට ගෙනියන්න. රිලීස් කරන්න. ඉස්සර වෙච්ච කාර් එකේ නැග්ගා. නැගලා දැන් පෑලිය ගොඩින් අලුත් පාලමෙන් කොළඹට දාන්න ඕනේනේ හොස්පිටල් එකට. නුවර පාරට දැම්මා. පෑලිය ගොනේ. මම මේ කොහෙද යන්නේ? නෑ එහෙ තමයි තියෙන්නේ කිව්වා. අනේ කියන්නේ පණ ඇති එකක් තියෙනවා කියන්නේ නෑනේ. පණ නැති දෙයක් නේ තියෙන්නේ. ඒ කිව්වට පස්සේ මට ඇත්තට තරහක් තිබුණේ දුකක් නෙවෙයි. ලොකු තරහක් රජයත් එක්ක. මේ රජය නිසා තමයි මේ අපේ දරුවෝ නැති වෙන්නේ කියලා. ඒව තරහක් එක්ක තමයි මම ගියේ ගෙදරට ඇඬුවෙත් නැහැ. ගෙදරට ආවා. ඔව් කැලණිය අපි මහා ගෙදර එතනට ආවා. එනකොට සුදු කොඩි ඉතින් දැක්කා. ඇඬුවෙත් ඕම ටිකයි ඇඬුවේ. එතෙන්දී මට ඒක බාට මතකුනේ මං ගොඩාක් ධර්මයේ පිළිබඳ පොත් කියවලා තිබුණා. අදටත් කියවනවා. එදත් කියවලා තිබුණා. එතකොට මට හිතෙන්නේ මේ බැක්ටීරියා බෝ කරන කුණු ශරීරයකට ඇයි මම අඬන්නේ? ඒක තමයි හිතට ආවේ. ඇඬුවේ නෑ. ඔබ ඒක දරාගත්ත ධර්මයේ දැනීමත් එක්ක. ඔව්. ඒ දරාගත්ත එකේ ප්‍රතිඵලය තමයි උගුරට. මොකක්ද? ඒ ආපු පීඩනය ඔබ පාලනය කරාට ඉන්පසු ඔබ ගායනා කළේ නැහැ. ගායනා කරේ නෑ. අවුරුදු 20ක් ගායනා ඒ හඬ අපෙන් නැතුව ගියා. ඒ ඔබට ඔබ සිදුවීම සිදුවිල්ල. ඔබේ පවුලට කොහොමද මේක බලපෑවේ මේ දරුවන් නැතිවීමත් යන්නේ සහෝදරයන්ට පියාට නමෝට මේ තමයි මගේ මහත්තයයි බාල පුතා එතකොට ෆ්ලයින් වලට මෙහි PPL කිව්ව කරලා private pilot license CPL commercial pilot license එක කරන්න එයත් ඇමරිකාවේ ගිහින් තිබුණා. මහත්තයත් එහෙ හිටියේ. ඒ දෙන්නත් ආවා. ඒ දෙන්න ආවේ දවසකට පස්සේ. හැබැයි කොහොම හරි ඉක්මනට ආවා ඒගොල්ලෝ. හිතන්නවත් බෑ එච්චර දුර රටක ඉඳලා දැන් හුඟක් ඔය පිටරට අය එනකොට අර කෝප්ස් තියාගෙන ඉන්නවනේ දස්මාන ගණන්. මම එහෙම කිව්වේ නෑ. මං කිව්වා මේක ඉවර කරන්න කියලා. මම කිව්වේ. එතන මගේ පුතා නෑ. එයාගේ විඥානේ ගිහිල්ලා ඉවරයි. මේ ශරීරේ විතරයි තියෙන්නේ. ඒ නිසා මං කිව්වා හොඳ වෙලාවට මේගොල්ලෝ පහුවදා වගේ 25 නැති උනේ 26 ආවහස් මහත්තයා. 27 තමයි ඉවර කරේ. 25 රැය තමයි සිද්ධිය. මෙයා දාහනේ කරේ 27. ඒක මුළු පවුලකටම බලපෑම් එල්ල කරනවා මේ වගේ දෙයක් වුණා. ඔබතුමිය පැහැදිලි සාධකයක්. ඔබ සුවාසක් පිරිසක් විවිධ භාෂාවලින් ගීත ගායනා කරමින් මధుර ස්වරයෙන් ගායනා කරමින් සනසූ තැනැත්තියක්. නමුත් මේ පුතාගේ අභාවය සමග ඔබේ හඬ අපිට අහන්න ලැබුණේ නැහැ. ඊට පස්සේ අහුන්නේ නැහැ. 20ක්ම කිව්වේ නෑ ගීත. අවුරුදු 20ක් මේ වන විට ඔය ඇමරිකාවෙත් ගියා මහත්තයා. ඊට පස්සේ දැන් පුතයි මහත්තයයි එහෙනේ. තව එක්කෙනයි ඉන්නේ. අපි දෙන්න ලංකාවේ. මම අධ්‍යාපන අධ්‍යක්ෂකවරියක් හැටියට වැඩ කරනවා එතකොට. ඊට පස්සේ අර 3 months leave අරගෙන එයාගේ 3 මාසෙ දාන ඉවර කරලා මේ පුතයි අපි දෙන්න ගියා එහෙ. ගිහිල්ලා ඒ 3 months ඉඳලා මං ආයේ ඩීටි report කරන්න එන්න ඕනේ. එහෙමම මම අවුරුදු කීපයක් ආවා ගියා. ඒකට දානෙ දෙන්න එනවා. ආයිත් යනවා. ආයි එනවා. එහෙම ඉඳලා මට අර ගොඩක් කල් ඉන්න වුණා 98 ඉඳලා. ඊට පස්සේ ග්‍රීන් කාඩ් එකක් හම්බුණා. ඒ හම්බුනේ ඒ රටේ දෙනවා ග්‍රීන් කාඩ් එක විවිධ දක්ෂ මේ තාත්තිය. පුරවැසි භාවය ලබා දෙනවා. ඔව්. පුරවැසි නෙමෙයි. ඔව් ග්‍රීන් කාඩ් එකේ. ස්ථිර පදිංචිය. පුරවැසි භාවය ඊට ටිකක් එහාට ගිහලා. ක්‍රිකටර්ස්ලා, සිංගර්ස්ලා, සයින්ටිස්ට්ලා මට හම්බුනේ ඒ විදිහට. ග්‍රීන් කාඩ් එකකුත් හම්බුණා. ඉතින් ඒක ඕනේ ලාවක යන්න දෙන්න පුළුවන් නේ. ඉතින් ඒකට පාවිච්චි කරා අවුරුදු 2023 එනකම්.
ගිය ඊට පස්සේ මම අවුරුදු ගානක් අර 20ක් සින්දු කිව්වෙත් නෑ නේ. නෑ. එතකොට ඒට වෙලාම තමයි හිටියේ. ඊට පස්සේ ඉතින් දැන් මේ සිද්ධිය නිසා උගුරට මොකද වුනේ කියලා බලන්න ගියා. මේක එක ස්පෙෂලිස්ට්ලා හොයාගෙන ඇමරිකාවේ බැලුවා. nothing wrong with your vocal cords. කොමල්ලා කියනවා. ඊට පස්සේ එංගලන්තේ ගියා. එංගලන්තෙත් ගිය වෙලාවෙත් ඒ ENT ස්පෙෂලිස්ට්ලා කිව්වේ මේ ස්වරාලයේ කිසි ආබාධයක් නැහැ. නෑ. අන්තිමට ඉන්දියාවේ ගියා. ඉන්දියාවේ ගියාම එතෙන්දි තමයි කිව්වේ මේ something wrong with your subconscious mind. correct. මේ හරියට හරියට. උපවිඥානේ ඔව්. මොකක් හරි තියෙනවා ඔබේ කටහඬේ කිසි ආබාධයක් නැහැ. මේ ඒකෙන් ඔළුවෙන් ඒක ගිය දාට හඬ නිකම් මේ. ඒ කියන්නේ ඔබේ මේක දරාගත්තට ආගමානුකූලව පීඩනේ ඔබේ යටිසිත තුළ ඔව්. තියෙනවා මේ බැඳීම සහ සිදුවිච්ච සිදුවීම. ඒක තමයි ඔබට පෙන්වුම් කරන ආකාරයට ගියේ ඔබේ හඬ නැතුව. ඔව්. කියන්න අමාරු. ඊට ඔව්, ඒක පස්සේ හරි. ඔබට ඉතින් හරි ගියා පස්සේ අවුරුදු 20කට පස්සේ ප්‍රසංගයක් කරා. ඉතින් මේ මොනවා කරත් ඉතින් මේක නැති වෙන්නේ නැහනේ. ඒක නැති මේක ඉතින් අපි මැරෙන තුරුම මේ තියෙනවා. ඔබට වේදනාව තියෙනවා. ඔබට වගේමයි ඔබ මේ සංකේතයක් පමණයි මේ රටේ ඉන්න බොහෝ මව්වරු ඉන්න මේ තත්ත්වයට පත් වෙච්ච විවිධාකාරයකින් ඔබට වෙච්ච සිදුවීම් පැහැදිලි කරේ විවිධාකාරයි තොල්දාදුවන්ගේ නිලධාරීන්. ඒ වගේමයි අමතක කරන්න එපා. අපි එදා ත්‍රස්තවාදීන් අය කිව්ව ඒ ග්‍රාමිල කුඩා මට දරුවන්ගෙත් එක්ක මේ තියෙන. දෙමව්පියන්ට කාරණයක් කියන්න තියෙනවා. ඉතින් ඒ ගැනම හිතමින් ඉන්න එපා. දැන් ධර්මයේ පොඩ්ඩක් තමා ආදාන මොන හෝ ආගමක ඒක හොඳින් තේරුම් අරගෙන මේ ජීවිතයේ හැමදේම වෙන්නේ මෙහෙමයි කියන එක තේරුම් ගත්ත දාට තමයි ඕක හිතෙන් යන්නේ. එතකන් ඕක පවතිනවා. එහෙම තේරුම් ගන්න අමාරුයි. මොකද එනකොට මන්ට සෑහෙන්න තේරුම් අරගෙන ඉන්නේ. ඒකින්ද තමයි මම මේ තත්ත්වෙන් හරි ඉන්නේ. එන්න බොහොම හරි. විශේෂයෙන්ම අපේ මේ බෞද්ධ දර්ශනය තුළ අපේ ලංකාවේ විශේෂ ගොඩාක් ව්‍යසන වලින් අපි ඉක්මනට මිදෙන්නේ අපේ දර්ශනයත් එක්ක දීලා තියෙන යම් යම් දේවල් එක්ක අපි ඒක තේරුම් ගැනීමත් සිද්ධ වෙන නිසා. එහෙම නොවුනොත් අපිට අපේ ජීවිත කාලයත් විදවමින් ලතොමින් ඉන්න සිද්ධ වෙන ඒක හරි. මම තව එක ප්‍රශ්නයක් ඔබ පැහැදිලි කරා සිදුවීම. එදා මෙවැනි ආකාරයෙන් සටන් කළ විරෝධාර රණවිරුවන් නිලධාරීන් වෙන්න පුළුවන් සොල්දාදු වෙන්න පුළුවන් සියලු දෙනාම එදා කළ කැපකිරීම ගැන ඔබතුමියගේ අදහස මොකක්ද? අද මේ වර්තමානයේ තියෙන තත්ත්වය වෙනුවෙන් ඔවුන් තමුගේ ජීවිත කැප කරා. ඒ හැම කෙනෙකුටම මම හිස නමා ආචාර කරනවා. එමේ අපිව මේ තත්ත්වෙන් මුදවගත්තට ත්‍රස්තවාදී අතවරයටපත් හැමෝම නිදහස් කරලා දුන්නට මේ හැම දිනාටම මම හිස නමා ආචාර කරනවා. ඒ වගේම අපි බොහොම ඉක්මනට අමතක කරන ජාතියක් කියලා ප්‍රසිද්ධයි. අපි කලගුණ සලකනවා වගේම අපි අමතක කරන එදා වර්තමානයේ දකින යම් යම් සිදුවීමක් අපිට ගැන දැනෙනවා. ඉතින් ඒකල විරුවන් අද සමහර අය අපාත්‍ර නැහැ. සමහර අය ආබාධිතයි. බොහෝ දෙනෙක් විශ්‍රාමිකයි. දැන් සක්‍රීය සේවයේ නැහැ. ඒ ඔවුන්ට සමාජයට දෙන්න පුළුවන් පණිවිඩයක් මොකද්ද ඔබතුමියට මේ වගේ තත්ත්වයකට පත් වෙච්ච කෙනෙක් වගේ තමයි දරුවෙක් රට වෙනුවෙන් නැති වුණා. තව අනිත් පැයට සමාජයේ මොන වගේ තත්ත්වයක්ද තියෙන්න ඕනි මේ මිනිස්සු ගැන මේ සටනවල රණවිරුවන් ගැන? මම නම් දුරු තැන ආචාර කරනවා. ඒ වගේ හැමදෙනාම ඒ අයට ගෞරව කරන්න ඕනේ කියන අදහස තමයි මම සියලුම රටවාසීන්ට කියන්නේ. නැවත අපිට මෙවැනි අභාග්‍ය සම්පන්න දෙයක් නොවෙන්න ඔව්. අපේ රණවිරුවන් සලකාගෙන ඒ වගේම අපේ අනිත් ජාතීන් එක්කත් හොඳින් හොඳින් අපි අදත් ඉන්නවනේ. අදත් ඉන්නවා අය ජාති. ඔබතුමී හරි ඔබ දැක්මක් වෙනත් එක්ක කතා ජාතීන් වල කරා. ටික දෙනෙක් තමයි මේ කරදරය කරන්නේ. හරියට හරි. සිංහල මිනිස්සු එහෙම නෑ හැමදේම. නෑ හැම දැන් ජාතියකම හැම හැමෝමත් එක්කම අපිත් බොහොම හිතවතුන් ඉන්නේ. ඉතින් මේක මේ ප්‍රශ්න ඇති කරන්න එපා. අපි ඇති හොඳටම මේකෙන් හොඳටම ඇති වින්දා. මේ රට ඒ නිසා ඇගේ ඉල්ලීමත් ඒකයි එදා කළ කැපකිරීම කළ ඒ රණවිරුවන්ට නිසි ගෞරවය සැලකීම ලබා දෙන්න. ඒ වගේම නැවත වෙන ප්‍රශ්නයක් ඇති නොවන්නට හැමෝම සමග සහයෝගයෙන් කාගේවත් උගුල ඇට වෙන්නේ නැතුව මේ සවිඥානිකව හැම දෙනා සමග සතුටින් සාමයෙන් ඉන්න කියන ඉල්ලීම තියෙනවා. අද දවසේ අපි කතා කළේ මේ අපේ රට වෙනුවෙන් ජාති වෙනුවෙන් තමුගේ අවසාන හුස්ම දක්වා සටන් වැදුණු වීරයෙක්ගේ මතකයන්. ඒ සිදුවීම පාදක කරගෙන කොහොමද ඒ පුත්‍රයාගේ මවට
පවුලට ඒ සිදුවීම් දැනුන ආකාරය. අපි කිව්වා මේ එක් සිදුවීමක් අපි කතා බහට ගත්තේ එහි බලපෑම ඇයට දැනුන ආකාරය. ඇය ප්‍රසිද්ධ ගායිකාවක්, ජනප්‍රිය හැම භාෂා කිහිපයකින් ගායනා කරලා තියෙන ජාතියක් ආගමක් බලපෑවේ නැහැ. ඉතින් ඇයට බලපෑ ආකාරය මේ පුතාගේ වියෝවත් සමග. ඒ වගේම එයාගේ පවුලට, සමාජයට. ඉතින් මේක ඇයට විතරක් පොදු දෙයක් නෙමෙයි. අපේ බොහෝ දකුණේ මව්වරුන්ටත් උතුරේ මව්වරුන්ටත් මෙවැනි තත්ත්වයන් විවිධාකාරයෙන් බලපෑවා. ඉතින් අපි ඉල්ලීම කරන්නේ නැවත මෙවැනි දෙයක් ඇති නොවන ආකාරයෙන් කටයුතු කරන්න කියන එක තමයි ඇගේ ඉල්ලීමත් අපේ ඉල්ලීමත්. එhmenan අද දවසේ මේ ගැන කතා බහ කිරීමට අප සමග සම්බන්ධ වූ ජ්‍යෙෂ්ඨ ඒ වගේම ශ්‍රේෂ්ඨ ගායිකාව සුජාතා අත්තනායක මැතිණියට මා ගෞරවයෙන් සමුදෙනවා. ඔබට බොහොමත්ම ස්තුතියි මැතිණියනි මේට සහභාගී වුණාට. වගේ වැඩසටහනකට කැඳවලා ජනතාව දැනුවත් කිරීම. මෙහෙම අයත් මේ රටේ හිටියා. බාල පරම්පරාවට මේක වඩාත් වැදගත් වෙන්නේ අනාගතයේ. ඒකින්ද මේ වගේ වැඩසටහනකින් හරි මේ හමුදා නිලධාරීන් හෝ නිලධාරීන් නොවන දරුවෝ හෝ යන මතක් කිරීම ඉතාම කාලෝචිතයි. මම මේ නාලිකාවට ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි මැඩම්. තවත් එවැනි වීරවරයෙකුගේ වීරවරියකගේ මතක සටහන් සමග තවත් දවසක හමු වෙමු. එතෙක් ඔබට සාමයෙන් සතුටින් පිරුණු අනාගතයක්. ජලි හමු වෙමු.